සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝවම. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියන්න යන්නේ මේ දවස්වල දැන් වසරක ඉඳන් තමයි මේක ගොඩාක් ජනප්‍රිය වෙන්න පටන් ගත්තේ. ඒ වුණාට අපි දන්නේ නැති වුණාට 1900 ගණන් වල ඉඳන් ලංකාවේ තිබුණ කලාවක් තමයි මේ කලාව. ඉතින් ඔයගලන්ට මගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක දකින්නකොටම දැන් හිතෙනවා ඇති මොකද්ද කියලා. ඔව් රෙසින් නිර්මාණ ගැන තමයි අද අපි කතා කරන්නේ. දැන් මෑත කාලයේදී ලංකාවේ තිබුණු ආර්ථික තත්ත්වයත් එක්ක මෑත කාලයේදී ඉතාමත් ජනප්‍රියත්වයට පත්වෙච්ච කලාවක් තමයි රෙසින් කලාව කියන්නේ. ඒ වගේම මේ රෙසින් කලාව කවදාවත් මියන කලාවක් නෙමෙයි. ඒ කියන්නේ ඔයාලට අද තියෙන ඔයාලා අද කරන ආර්ට් එක නෙමෙයි හෙට දෙද්දි අලුත් ආර්ට් එකක්. හැමදාම අලුත් වෙන දිනෙන් දින අලුත් වෙන කලාවක් තමයි රෙසින් කියන්නේ. හැමදාම අලුත් දෙයක් බිහි කරන කලාවක් තමයි රෙසින් කියන්නේ. ඉතින් රෙසින් නිර්මාණ ගැන කතා කරන්න කලින් ඔයගලන්ට මං කවුද කියලා හඳුන්වලා දෙන්නම්. ගොඩක් අය මේ වෙනකොට මං කවුද කියලා දන්නවා. ඉතින් අලුතෙන් අපිත් එක්ක සම්බන්ධ වෙන අලුතෙන් මේ වීඩියෝ එක බලන ඔයාලා වෙනුවෙන් මං කවුද කියලා හඳුන්වලා දෙන්නම්. ඉතින් මං කවුද කියනවා නම් මම අයර්ලන්ත ඩබ්ලින් විශ්වවිද්‍යාලයෙන් පිරිනමන පරිගණක විද්‍යා උපාධිධාරිනියක්. ඒ වගේම මම යුනිවර්සිටි එකෙන් පස්සේ සාමාන්‍ය පෙළ විද්‍යාව හා ගණිතයේ ඉංග්‍රීසි සහ සිංහල මාධ්‍යයන්ගේ උපකාරක පන්ති ගුරුවරියක් විදිහට කටයුතු කරා. ඊට පස්සේ මගේ ප්‍රෙග්නන්සි එකත් එක්ක මම ඒ දේවල් වලින් ඈත් වෙලා මගේ ස්වන් රැකියාව පටන් ගත්තා. මට පොඩ්ඩක් නිදහසේ කරන්න පුළුවන් වැඩ ටිකක් අර බබත් එක්ක අමාරු හින්දා. ඉතින් මේ වෙනකොට RI Trade and Products කියලා මගේ පොඩි ව්‍යාපාරයක් තියෙනවා. ඉතින් කාලා මේ දකින්නේ RI Trade and Products එක තමයි මගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ. රෙසින් නිර්මාණ සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය ඔයගලන්ට ගන්න පුළුවන් RI Trade and Products එකෙන් සහනදායී මිලට 2020 ඉඳන් තමයි අපි මේ ව්‍යාපාරය කරගෙන යන්නේ. ඒ වගේම හරි. දැන් මං ගැන මං විස්තරයක් කරා. ඉතින් රෙසින් නිර්මාණ පිළිබඳව තමයි අද කතා කරන්නේ. මේ වීඩියෝ එක විශේෂයෙන්ම රෙසින් නිර්මාණ වලට මට පණිවිඩය වෙනවා. අක්කේ මම රෙසින් වලට අලුත් රෙසින් වලට ගන්න ඕන දේවල් මොනවාද? මුලින්දම කරන කෙනෙක්ට මොනවාද ගන්න ඕනේ? මම අලුතෙන් කරන රෙසින් වලට ඕන හැමදේම ගන්න ඕනේ. ඔය වගේ පණිවිඩ හැමදාම මැසේජස් දෙකක් හෝ එකක් එනවාම තමයි හැමදාම. ඉතින් මම කලිනුත් වීඩියෝ එකක් කරා. මේ වීඩියෝ එක මම ශනිකව කරපු වීඩියෝ එකක්. බබා නිදාගත්ත අතරේ ටක් ගාලා කරපු වීඩියෝ එකක්. මොකද හැමෝටම උත්තර දෙදී ඉන්න අමාරු හින්දා. ඉතින් මං හිතුවා කට්ටියට බලන්න ආස හිතෙන විදිහට වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඉතින් අන්න රෙසින් ගැන අපි මුලින්ම කතා කරමු. රෙසින් නිර්මාණ කරද්දී මුලින්ම කරන කෙනෙක්ට මුලින්ම කියන්නේ ඔයා රෙසින් මුකුත්ම කලින් කරලා නැත්තම් එහෙනම් ඔයාටයි මේ වීඩියෝ එක අද මම කරන්නේ. ඔයා මුලින්ම කරන කෙනෙක් නම් ඔයා මුලින්ම කරන්න ඕනේ රෙසින් කියන කෙමිකල් එක රසායනික ද්‍රව්‍ය නැත්නම් ග්ලූ එක ඔයාගේ ශරීරයට හිත කරද අහිත කරද කියලා ඔයා මුලින්ම හොයලා බලන්න ඕනේ. රෙසින් නිර්මාණ වලට මුලින්ම එන කෙනෙක් නම් ඔයා මුලින්ම කරන්න ඕනේ රෙසින් වලට අතහුරු කරගන්න ඕනේ. අපි ඉදිරි වීඩියෝ එකදී කතා කරමු රෙසින් මනින්නේ කොහොමද කියලා. මේ විස්තර ඔක්කොම අපේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න දිගටම අපි ඉස්සරහට කතා කරමු. රෙසින් නිර්මාණ ගැන කතා කරද්දී මම මුලින්ම පටන් ගනිද්දී කිව්වා රෙසින් කියන්නේ මියන කලාවක් නෙමෙයි දිනෙන් දින අලුත් වෙන කලාවක්. ඔයා අද කරන රෙසින් නිර්මාණය නෙමෙයි හෙට බිහි කරනවා. ඔයාට අද කරපු රෙසින් නිර්මාණය ඒ විදිහටම හෙට කරන්න බෑ. හෙට ඔයාගේ හැකියාව අලුත් වෙලා අද තිබ්බ හැකියාව නෙමෙයි හෙට තියෙන්නේ. ඔයාට අද කරපු නිර්මාණය විතර නෑ මම මේ කලර් එක මෙහෙම දැම්මනම් මේක මීට වඩා ලස්සන වෙයි. මේ කලර් එක මම ලික්විඩ් එක නැතුව ඩස්ට් එක පාවිච්චි කරා නම් මීට වඩා වෙනස් එකක් එයි. මම මීට වඩා අලුත් දෙයක් කරලා බලන්න ඕනේ කියලා ඔයාට අලුත් දෙයක් හැමදාම හිතෙන කලාවක් තමයි රෙසින් කියන්නේ. මම එහෙම කිව්වේ ඔයා වෙනින් අපි හිතමුකෝ වෙනින් අනිත් ස්වන් රැකියා පළයගල කියනවා නෙමෙයි. ඒ වුණාට ඔයා පොඩ්ඩක් හිතන්න ෆෙල්ට් නිර්මාණ ගත්තොත් දැන් ගොඩක්ම කට්ටිය කරන්නේ ෆෙල්ට් නිර්මාණනේ. ඒතර ෆෝම් ෂීට් වලින් ගත්තොත් ඩයි එක තියෙනවා කපනවා මලම තමයි. ඒ මලේ පාට වෙනස් වෙන්නේ නැහැනේ.
එතකොට ෆෝම් ෂීට් වලින් එකකව හදනවා අච්චුවේ විදිහම තමයි. ඉතින් ඒක ෆෝම් ෂීට් එකේ පාට වෙනස් වුණත් අලුත් නිර්මාණයක් විදියට ලොකු වෙනසක් කරන්න බෑනේ. හැබැයි රෙසින් එහෙම නෙමෙයි. රෙසින් මෝල්ඩ් එකමයි වුණාට ඒ මෝල්ඩ් එක ඇතුලේ ඔයාට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒකට ගොඩක් දේවල් එකතු කරන්න පුළුවන්. ඉතින් මේක මියන කලාවක් නෙමෙයි, මේක දිනෙන් දින දියුණු වෙන කලාවක්. ඉතින් මුලින්ම රෙසින් නිර්මාණ කරන කෙනෙක්. ඔයා රෙසින් නිර්මාණ කරන්න ඔයා කවුරු වුණත් කමක් නෑ. ඔයා ව්‍යාපාරයක් කරන කෙනෙක් හරි, ඔයා රැකියාවක් කරන කෙනෙක් හරි, ඔයා පාසල් අධ්‍යාපනය ලබන ශිෂ්‍යාවක් හෝ ශිෂ්‍යයෙක් හරි, නැත්නම් ඔයා ගෘහණියක් හරි, නැත්නම් ඕනම කෙනෙක්. ඔයාට කිසි බාධාවක් නෑ රෙසින් නිර්මාණ කරන්න පුළුවන්. හැබැයි මුලින්ම ඔයාට සසනා බාධා හරි කලින් ඔයා අඳුනගත්ත මොකක් හරි රෝග ලක්ෂණයක් හරි රෝගයක් හරි දීර්ඝකාලීනව බෙහෙත් ගන්න රෝගයක් හරි තියෙනවා නම් පොඩ්ඩක් රෙසින් නිර්මාණ කරන්න කලින් ඔයා පොඩ්ඩක් ටෙස්ට් කරලා හරි ලොකුවට මේ දේවල් කරන්න හිතන්න එපා. මුලින්ම ඔයා වෛද්‍ය උපදෙස් අරගෙන හරි පොඩ්ඩක් මේ දේවල් කරන්න යොමු වෙනවා නම් හොඳයි. මොකද මේ රෙසින් කියන කෙමිකල් එක හැමෝටම නෙමෙයි, සමහර අයට යම් පුද්ගලයන්ට සසනාබාධ ඇති කරනවා, චර්ම රෝග ඇති කරනවා, ඒ වගේ එක එක දේවල් ඇති වෙන්න ඉඩ තියෙනවා. මේ සමහර අයට ඇස් වලට දැවිල්ලක් එනවා වගේ. මොකද මේක රසායනික ද්‍රව්‍යයක්. අපි සාමාන්‍යයෙන් භාවිත කරන රසායනික ද්‍රව්‍යයට වඩා පොඩ්ඩක් මේක ටිකක් සැරයි, ටිකක් සැරයි. හැබැයි අපි 100 දෙනෙක් ගත්තොත් එක්කෙනෙක්ට වගේ තමයි මේ වගේ රෝග ලක්ෂණ පහළ වෙන්නේ. ඉතිරි 99%ටම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. බය වෙන්න එපා. එහෙම කිව්වා කියලා මුලින්ම කියන්න ඕන නිසා කිව්වේ. ඒ වගේම ඔයා දරුපතක් බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් නම්, කියන්නේ ගර්භණී තත්ත්වයේ ඉන්න කෙනෙක් නම් අනේ කරුණා කරලා ඔයාට ප්‍රශ්නයක් නැහැ කියලා හිතලා පාවිච්චි කරන්න එපා. පොඩ්ඩක් ඒ කාල සීමාවේ ඔයාගේ දරුවට අවුරුද්දක්වත් කාලයක් ගත වෙනවා නම් පොඩ්ඩක් රෙසින් වලින් ඈත් වෙලා ඉන්න. ඔයා ගැන නෙමෙයි, දරුවා ගැන හිතලා. ඉතින් ඒක තමයි අංක 1. 2 ඔයා මං කලින් කිව්ව ලක්ෂණ නැතුව ඔයා සාමාන්‍ය නිරෝගී කෙනෙක් වුණත් කමක් නැහැ. අංක 2 නිවැරදි සෞඛ්‍ය ආරක්ෂිත උපකරණ පාවිච්චි කරන්න. මාස්ක් එකක් පාවිච්චි කරන්න, ග්ලව්ස් පාවිච්චි කරන්න. මේ දේවල් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න. ඉතින් මාස්ක් ගැන කතා කරොත් ඒ ගැන වෙනම කතා කරන්න ඕනේ. මම මෙතනදී දීර්ඝ වශයෙන් ඒ ගැන කතා කරන්නේ නැහැ. අපි වෙනම වීඩියෝ එකකදී ඒ ගැන කතා කරමු. ඊළඟට තමයි අපි මොකද්ද කරන්නේ? දැන් ගොඩක් අය රෙසින් නිර්මාණ වලට යොමු වෙන්නේ කවුරු හරි කරපු රෙසින් නිර්මාණයක් දැකලා අනේ මේක මටත් කරන්න ඕනේ. කවුරු හරි රෙසින් නිර්මාණ කරලා ව්‍යාපාරයක් සාර්ථක කරගෙන යද්දී ඒක බලන් ඉන්න කෙනෙක්ට හිතෙනවා සාමාන්‍ය පොදුවේ වෙන දේ මේ. අනේ මේ දේ මාත් කරන්න ඕනේ, මාත් බිස්නස් එකක් විදිහට මේක කරන්න ඕනේ, මට පුළුවන් ඉන්කම් එකක් ගන්න මේක කරන්න කියලා. හැබැයි ඔයා එයා කරපු දේම කරොත් හරියනවද? එයා හાર્ට් මෝල්ඩ් එකකට ෆොටෝස් දාලා, ලයිට් දාලා හැදුවා කියලා ඔයත් ඒ විදිහට මේක කරොත් හරියනවද? එයාටත් පාඩුයි, ඔයාටත් පාඩුයි. ඉතින් ඔයා මුලින්ම හිතන්න අලුත් දෙයක් කරන්න. රෙසින් කියන්නේ මියන කලාවක් නෙමෙයි, දිනෙන් දින දියුණු වෙන කලාවක්. අලුත් විදියට හිතන්න, ස්වභාව ධර්මයේ දකින දේවල් පාවිච්චි කරන්න. ඉතින් එතකොට ඔයා මුලින්ම හිතන්න පළවෙනියම කරන කෙනෙක් විදිහට ලොකු නිර්මාණ වලට මුලින්ම යන්න එපා. මොකද රෙසින් වල වැදගත්ම දේ වෙන්නේ අතේ හුරුව. අතේ හුරුව කියන්නේ අපි රෙසින් මික්ස් කරන්න ඕනේ. රෙසින් තියනවා බෙල්ල පොලේ ගන්න එක එක අනුපාත වලට. අනුපාතයක් කියන්නේ අපි යම්කිසි දෙයක් මිශ්‍ර කරන්න ඕනේ කොච්චර ප්‍රමාණයකින්ද. අපි උදාහරණයක් විදිහට දිගක් හිතමු. දැන් අපි කියනවා කිලෝමීටර 2ක දිගක්. කිලෝමීටර 2ක කිලෝමීටර 2.2. ඒ කියන්නේ 2.2 හරි 4 ඉඩමක් තියනවා කියලා. ඉඩමේ එක පැත්තකට කිලෝමීටර 2ක් දිගයි, අනිත් පැත්තට කිලෝමීටර හරි 4. දැන් ඔය කිලෝමීටර 2 ඉඩම හරි 4 ඉඩම කිලෝමීටර වලින් නෙමෙයි දමන්නේ. අඩි හරි අපි සාමාන්‍යයෙන් අර හුරු පුරුදු විදිහට කිලෝමීටර කියලා ගමුකෝ. ඔයාට කියනවා මේක ලස්සන පාත්තියක් දාන්න, එහෙම මොකක් හරි කියන. දැන් ඔයා කොහොමද එක පාට මේක
මෙතන මේ හරිය මේ ටික කරනවා මේ හරිය මේ ටික ඔයාලට කියනවා පාති 5ක් දාන්න ඕනේ. කිලෝමීටර් 2 පාති 5ක් දාන්න ඕනේ. අදට කොහොමද ඉඩ වෙන් කරගන්නේ? දැන් ඔයාලට කිලෝමීටර් දෙකක් දිග කොලයක් අරන් ඇවිල්ලා පාති ටික මැන අඳින්න බෑනේ. එහෙනම් අපි කරන්නේ අනුපාතයක් හදා ගන්නවා. මම මේ කිලෝමීටර 2 නැත්නම් කිලෝමීටරය කියන දුර මීටරයට හරවනවා. කිලෝමීටර 1ක් සමානයි මීටර 1යි. එතකොට මම කිලෝමීටර 2ක් ගන්නවා නම් මීටර 2ක් ගන්නවා. මීටර 2කේ කඩදාසියක් ගන්න පුළුවන්. මීටර 2කේ කඩදාසියක් අපිට කොහේ හරි ලාගෙන අපිට ඕන ස්ට්‍රෙච් එක අඳින්න පුළුවන්. ඒ අඳින්නේ අර කිලෝමීටර 1ට මීටර 1යි කියන අනුපාතයට. ඉතින් ඕක තමයි අනුපාතය කියලා කියන්නේ. එතකොට අනුපාතය ගනිද්දී අපිට තියෙනවා 2ට 1 අනුපාතය තියෙනවා 1ට 1 අනුපාතය තියෙනවා 3ට 1 අනුපාතය කියලා මේ රෙසින් වර්ග වෙළඳ පොලේ ගන්න තියෙනවා. ඉතින් මේ මොන රෙසින් කිව්වම රෙසින් තියෙනවා ගොඩාක් දේවල් වලට මේ ආර්ට් වලට ගන්න නිර්මාණ වලට ගන්න ස්වන් රැකියාව වලට ගන්න රෙසින් එක විතරක්ම නෙමෙයි. ෆයිබර් වලට ඉලෙක්ට්‍රික් වලට ඒ වගේ නොයෙකුත් මාදිලියේ හැම දෙයකටම මේ රෙසින් කියන දේ යොදා ගන්නවා. හැබැයි ඒක පොදු නම රෙසින් වුණාට රෙසින් කියන්නේ ලාටු වගේ තමයි රෙසින් කියන එකට සිංහල තේරුම. ලාටු හොඳ වචනයක් තියෙනවා මතක් වෙන්නේ නැහැ දැන්. ඒ වගේ අර ඇලෙන ගතිය තියෙන දේවල් වලට තමයි මට වචනේ මතක් වෙන්නේ තමයි රෙසින් කියලා කියන්නේ. ඉතින් ඒක පොදු නමක්. ඉතින් මේ අනුපාතය අනුව තමයි අපි ගොඩක් වෙලාවට මේ මුක ගන්න මොන සම්බන්ධවද කියලා බලන්නේ. වැඩි හරියක් 1ට 1 අනුපාතය සහ 2ට 1 අනුපාතය තමයි මේ පොඩි නිර්මාණ වලට ගන්න රෙසින් වලට ගන්නෙ. ඉතින් එතනිනුත් ගියාම මේ නිර්මාණ වලට ගන්න රෙසින් තවත් වර්ග කිහිපයකට බෙදෙනවා. අපි ඉස්සරහා වීඩියෝ වලදී සාකච්ඡා කරමු. ඊළඟට ඊටසෙත් තව රෙසින් නිර්මාණ වලට ගන්න තව දේවල් සාකච්ඡා කරමු. අපි දැන් අද වීඩියෝ එකෙන් මම මූලිකව කතා කරන්නේ අලුතෙන්ම රෙසින් නිර්මාණ කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් කොහොමද රෙසින් වලට ඕන දේවල් තෝරගන්නේ කියන එක. ඉතින් මුලින්ම ඔයාලා තෝරගන්න 2ට 1 අනුපාතයේද 1ට 1 අනුපාතයේද ඔයා මුලින්ම කියන්නේ ඔයා මිලදී ගන්න රෙසින් මොකද්ද අනුපාතය කියලා. ඊට පස්සේ ඒකේ තියෙන එක බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඉතින් විකුණන වෙළඳ නියෝජිතය අනුව ඒකත් වෙනස් වෙනවා. ඉතින් ඒක මාකටිං. ඒක වෙනම පැත්තක්. ඒක ස්වන් රැකියාවට අදාළ ඔයාලගේ ස්වන් රැකියාවට අදාළ වෙන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ අනුපාතය මොකද්ද කියලා බලලා ගන්න විතරයි. 1ට 1 අනුපාතය හෝ 2ට 1 අනුපාතය මුලින්ම කරන කෙනෙක් සුළු ප්‍රමාණයක් ගන්න වෙළඳ පොලේ ඔයගොල්ලන්ට මේ වෙනකොට ගන්න පුළුවන්. මිලිලීටර 75 මිලිලීටර 150 300 වගේ පොඩි ප්‍රමාණ වලින් ගන්න පුළුවන්. ඊළඟට ඔයා හිතන්න ඔයාගේ ස්මෝල් බිස්නස් එක. අපි ස්මෝල් බිස්නස් කියන්නේ ඔයාගේ ව්‍යාපාරය කියලා කියමුකෝ. ඔයාගේ ව්‍යාපාරය ආරම්භ කරන්නේ මුලින්ම මොන වගේ නිර්මාණයකින්ද? පාසල් යන කෙනෙක් නම් ඔයාට පුළුවන් පෑන් හදන්න, බුක්මාක් හදන්න, කී ටැක්ස් හදන්න. ඒ වගේම රැකියාවක් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් පෑන් හදන්න, පෑන් හදලා වාගේ ඔයත් එක්ක එකට රැකියාව කරන අයට ඒවා විකුණන්න. එතකොට කී ටැක්ස් හදන්න. එතකොට ඔයාට ඕඩර්ස් එන්න පුළුවන් කට්ටියට පොඩි තෑගි දෙන්න. කී ටැක්ස් ඕඩර්ස් එහෙම කී ටැක්ස් ගත්තත් මෝල්ස් තියෙනවා, සෑහෙන්න මෝල්ස් තියෙනවා එක ඩිසයින් වලින්. එකම මෝල්ඩ් එකට ලඟු වෙන්න එපා. ඕන තරම් මෝල්ස් තියෙනවා. තව කොණ්ඩ කටු හදන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා කරන්න පුළුවන්. පටන් ගන්නම කෙනෙක්ට මම කියන්නේ අඩු වියදමකින් කරන්න. මුලින්ම ලොකු නිර්මාණ වලට යන්න එපා. මොකද මම මුලින්ම කිව්වා වගේ මේ රෙසින් වල අතේ හුරුව කියන දේ තමයි වැදගත්ම වෙන්නේ. මම හැමතිස්සෙම හැමෝටම කියන දෙයක් තමයි අතේ හුරුව තමයි වැදගත්ම වෙන්නේ රෙසින් නිර්මාණයකට. ඉතින් ඔයා මුලින්ම අපි හිතමුකෝ කී ටැක්ස් හදනවා කියලා. එහෙනම් ඔයාට පොඩි කී ටැග් මෝල්ස් තියෙනවා. රුපියල් 100 ඉඳන් තියෙනවා පොඩි කී ටැග් මෝල්ස්. ඉතින් කී ටැග් මෝල්ඩ් එකක් ගන්න පුළුවන්. රෙසින් 75 150 පොඩි ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඔයාගේ අතේ තියෙන මුදලට සාපේක්ෂව. ඊට පස්සේ ඔයාට මුලින්ම කලර්ස් වලට යන්න ඕනේ නැහැ. මොකද ට්‍රාන්ස්පරන්ට් විදිහට අපිට හදන්න පුළුවන්. ලස්සන නිර්මාණ කරන්න පුළුවන්. ඔයාට බජට් එක තියෙනවා නම් ඔයාගේ මුදල් අතේ තියෙනවා නම්
කලර්ස් පොඩි ප්‍රමාණ වලට යන්න පුළුවන්. නැත්නම් ග්ලිටර් ඩස්ට් වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. සීක්වෙන්ස් ಜಾති පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මම දැක්කා එක ව්‍යාපාරිකාවක් අඹ මල් වලින් ලස්සන්ට ජුවලරි හදලා තිබුණා. රෙසින් නිර්මාණ කරලා තිබුණා. අඹ මල් දාලා. ඉතින් ඒ වගේ කුස්සිය තියෙන දෙයක් වුණත් අපිට අරගෙන රෙසින් නිර්මාණ කරන්න පුළුවන්. ඉතින් ඊළඟට key tag හදද්දී ඕන වෙන්නේ key tag accessories කියලා කියනවා. ඒ කියන්නේ key chain තියෙනවා. එක එක මිල ගණන් වලට ඒ මිල ගණන් වෙනස් වෙන්නේ ඒකේ තියෙන quality එකට මිල ගණන් වෙනස් වෙනවා. එක quality වලට ඔයගලන්ට silver gold colors දෙකෙන්ම මිලදී ගන්න පුළුවන්. key chain. ඉතින් key tag හදනවා නම් තව එක පැකට් කරන්න ඒකට අවශ්‍ය විදිහේ පැකට්ස් මිලදී ගන්න පුළුවන්. වෙනද පොලේ තියෙනවා. මේ හැමදේම මං ගාව නැහැ. වෙන ඔයගලන්ට පොඩ්ඩක් අන්තර්ජාලය Facebook එකේ හොයලා බලුවොත් මේ ගොඩක් දේවල් ගන්න පුළුවන්. ඔන්ලයින් ඕඩර් කර ගන්න පුළුවන්. මොකද නැත්තම් මේ හැමදේම මං ගාව ගන්න තියනද කියලා ඔයගොල්ලෝ අහයි. ඒව හැමදේම මං ගාව නැහැ. මං ගාවත් තියෙන දේවල් තියෙනවා. ඉතින් ඔයගලන්ට අලුතෙන්ම රෙසින් නිර්මාණ පටන් ගන්න කෙනෙක්ට මම හරි සරලයි. ඔයගලන්ට ඕනේ රෙසින් පොඩි ප්‍රමාණයක් පොඩි key tag mold එකක්. ඒතකොට key chain විතරයි. ඒක පැකට් කරන්න පැකින් බෑග්ස් ඕන වෙනවා. ඉතින් ඔය ටික තමයි ඉස්සෙල්ලාම key tag වලින් රෙසින් නිර්මාණ ව්‍යාපාරයක් පටන් ගන්න කෙනෙක්ට අවශ්‍ය වෙන්නේ. ඉතින් පොඩි බජට් එකක් තමයි මුලින් ඕනේ. 20-30,000 ගණන් වල බජට් වලට යන්න එපා. ඊළඟට ඔයා ජුවලරි කරනවා නම් මේ වගේ මේක key tag වලටත් පාවිච්චි කරන්න පුළුවන්. pendant earrings වලට මේ වගේ molds තියෙනවා. ඊට පස්සේ මේ වගේ molds තියෙනවා ජුවලරි වලට. ඊට පස්සේ මේ වගේ molds තියෙනවා. මේ තව ඒ වගේ molds designs jewelry වලට ගොඩාක් තියෙනවා. මේ වගේ design ගොඩක් තියෙන mold එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අර මං කිව්වා වගේ රුපියල් 100ක් වගේ තියෙන පොඩි තනි molds පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි jewelry කතා කරොත් accessories පැත්තට ගියොත් නම් ගොඩක් තියෙනවා. ඒවත් රුපියල් 3 රුපියල් 2 වගේ පොඩි පොඩි මිල ගණන් වලට වැටෙන්නේ. jump ring earring hooks කරාබු වගේ හදනවා නම් stud base ඒව කරාබු වලට ඊළඟ chain pendant connectors ඒවා necklace වලට ඊළඟ ring base bangles වෙනම ඔයගලන්ට හදන්න පුළුවන්. මේ වගේ bangle molds තියෙනවා. ඒ වගේම ring molds තියෙනවා. ඉතින් ඉස්සරහට බලමු මේ වලින් කොහොමද ඩිසයින් කරන්නේ, මේ වලින් කොහොමද නිර්මාණ බිහි කරන්නේ කියලා අපි ඉස්සරහට බලමු. ඉතින් ජුවලරි හදනවා නම් එහෙම තමයි වෙන්නේ. ඊළඟට ඔයාලා ornaments හදනවා නම් ornaments කිව්වම නම් ඒක ටිකක් ලොකුයි. වියදම වැඩි. ඔයගලන්ට ලොකු බජට් එකක් මුලින්ම දාන්න බලන්න. හැබැයි මම රෙකමන්ඩ් කරනවා ornaments වලට යන්න කලින් මේ වගේ පොඩි පොඩි දේවල් වලින් රෙසින් වලට අත හුරු කරගන්න කියලා. ඉතින් අදට මම වීඩියෝ එක නවත්තනවා. එහෙනම් අදට සමගන්නවා. බයි බයි. ඔයාලට රෙසින් නිර්මාණ හා වෙනත් සොයන් රැකියා පිළිබඳව තියෙන ගැටලු පළවෙන් කමෙන්ට් කරන්න. අපි ඊළඟ වීඩියෝ වලදී ඒවත් සාකච්ඡා කරමු. බයි.